අක්කා කොළඹ ඉඳන් එන ගමන් අම්බෝ පට්ට මහන්සියි අනේ. තේ කඩයක්වත් අල්ලලා නවත්තමුද? ආ පොඩ්ඩක් ඉන්න. ඩ්‍රයිවර්ට පොඩ්ඩක් කියලා එන්න ගාල්ල හරියෙන් පොඩ්ඩක් නවත්තන්න කියලා. ඩ්‍රයිවර් අයියේ ඔයාට පුළුවන්ද ගාල්ල හරියෙන් නවත්තන්න පොඩ්ඩක් තේ ටිකක් බොන්න? ආ හොඳයි මල්ලි. පොඩ්ඩක් ඉන්නකෝ තා ටිකකින් ගාල්ල. ඔය ඉස්සරහා තියෙනවා තේ කඩ. හොඳ එකක් අහු වුණොතින් කියන්නකෝ. ලොක්කා තේ බොන්න තේ කඩයක් එහෙම කොහෙද තියෙන්නේ හොඳ? බස් ස්ටෑන්ඩ් එකේ තමයි ඉතින් හොඳ තේ කඩයක් එහෙම තියෙන්නේ. ඩ්‍රයිවර් අයියා බස් ස්ටෑන්ඩ් එකට යන්. එතන හොඳ තේ කඩයක් තියෙනවලු ලොක්කා දන්න. ආ හා හොඳයි මල්ලි යන්කෝ. හිරකාරයෝ ටික එහෙම ලොක් කරලා ලේස්ති වෙලා ඉන්න ඔන්න තා ටිකකින් ගාල්ල බස් ස්ටේෂන්. අඟුලුගොඩ පෙරැස්ස බන්ධනාගාරයටම යන්න එපැයි අද රෑ වෙද්දි. ඉක්මනට ඉක්මනට. කවුද මේ ඉස්සරහා වෑන් කාරයෙකුත් යනවා යන් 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 අම්බෝ. අලුතෙන් කෑලි වගේකුත් ගැහුවා. ඒක නම් අම්මට සිරි වෙන ලයින්. අම්බෝ. ආ මේ තියෙන්නේ ගාල්ල නැවතුම් පොළ. පොළේ කිව්වට පොළක් නෑනේ. නැවතුම් පොළක් තියෙන්නේ. උඩ තට්ටුවේද ලොක්කා? ඔව් ඔව් යන්කෝ. ඔයගොල්ලෝ දාලා එන්න. One hour later. හා හා දැන් යන් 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 යන්. හා අම්බෝ. ඒත් ඒක නම් පට්ට රහට තිබ්බෑ මක්ක නැත. යයි යයි යා. පිටිපැත්තේ හිරකාරයෝ ඉන්න හරියට දැම්මනේ එක්කෙනෙක්. එන අවුලක් නෑ යන්. අම්බෝ. ඉස්සරහ හරියම හැමෝම එන්න එපා. හිරකාරයෝ පයින්න බලාවි. අම්බෝ. ඒ බස් එකේ පට්ට කලියක් ඩ්‍රයිවර් අයියේ පොඩ්ඩක් මේ නවත්තන්න. මොකද්ද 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 පොඩ්ඩක් ඉන්නකෝ බලන්න. මොකද්ද මේ වලි? වලි කොහෙද? ගා ගන්න එපා හරිද? අර දොරවලුත් ලොක් කරලා. හරි. ඔයාලා පොඩ්ඩක් බලාගෙන යන්න ඉක්මනට යන්න එපා. අඟුරුගොඩ පැලැස්සටම යන්නත් එපා. අම්බෝ. ය ය ය ය. අම්බෝ. අයියෝ අම්බෝ පට්ට අමාරුයි අප්පා මේ බස් එලවලා. ඒ මෙන්න අඩේ පස්සේ වලියක් යකෝ. අඩෝ මේක යකෝ කන්ට්‍රෝල් කරගන්න බෑ. අඩෝ ඒ බස් එක එල්ලෙනවා යකෝ. අයියෝ ෂේ අඩෝ අම්මට හුඩු. මොකද්ද ඒ වුනේ? මුන් ටික අයියෝ දැන් බස් එක පස්සටවත් ඒවිද දන්නේ අඩෝ. අඩෝ මෙන්න වැදිච්ච පාර. ෂේ බලන්න එන්න අඩේ. අද මේක යන්න වෙන්නේ නෑ වෙන බස් එකකට කෝල් කරන්න වෙනවා. අයියෝ සල්ලි. අනේ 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 මගේ බස් එක. අනේ මගේ හොඳට බස් එක ඊයේ කෑලි හයි කරේ අයියෝ. මගේ පඩි සල්ලි වලින් ඊයේ බස් එකට කෑලි හයි කරා අයියෝ. ෂේ. හිරකාරයෝ ටිකක් පැන්න යකෝ. හිටු හිටු අම්බෝ. අයියෝ. අල්ලගෙනවත් යන්න.